අයිබන් මිත්‍රවරුනි මේ මම සාමාන්‍යයෙන් මේ YouTube කෙනෙක් නෙමෙයි YouTube channel එකක් මට හොඳ එකක් ඇත්තෙත් නැහැ. සමහරව ඉතින් මට කියනවා මේ YouTube channel එකක් පටන් ගන්න කියලා. මම ඉතින් ඒක ගැන එච්චර සීරියස්ලි හිතුවේ නෑ මෙච්චර කල් හේතුව මම ලේඛකයෙක්නේ. මම ලියන කෙනෙක්. ඉතින් ඒ නිසා මම හිතුවා මේ ලියන කෙනෙක් ලියන එකම තව දුරටත් හොඳයි කියලා. මම සාමාන්‍යයෙන් ලියන ඒවා කියවන්න තමයි වැඩිපුර කැමතිත්. YouTube සම්බන්ධයෙන් ගත්තන් පස්සේ මම වැඩි කැමති නැහැ YouTube වලට ගත වෙන කාලය නිසා. වීඩියෝ වලට ගත වෙන කාලය නිසා. දැන් අපි ලියපු දෙයක් කියවනකොට මෙහෙම එකක් තියෙනවා අපිට අවශ්‍ය දේ හොයාගෙන ඉක්මනින් කියවලා ඉවර කරන්න පුළුවන්. තාම තාක්ෂණය දියුණු වෙලා නැහැ. අපිට අවශ්‍ය කොටස විතරක් හොයලා අහලා ඉවර කරන්න පුළුවන් විදිහට. ඉතින් YouTube වල තියෙන ප්‍රධාන ගැටලුවක් මම දකින්නේ ඒකේ මුල සිට අග දක්වා අහන් ඉන්න ඕන නැත්තම් බලන් ඉන්න ඕන ඒකේ අර්ථය තේරුම් ගන්න. එතකොට එන ප්‍රශ්නයක් තමයි විශාල කාලයක් ගත වෙන එක. දැන් සමහර වීඩියෝස් මම බලන්නේ ඒක එකමාරක එහෙම නැත්තම් දෙකක විතර වගේ වේගයක් දාලා. හේතුව තමයි අර කාලය පිළිබඳ ප්‍රශ්නේ. ඉතින් මම මේ කියන දේ අහන ඔබටත් ওই ප්‍රශ්නේ ඇති කියලා මම හිතනවා. නමුත් මේක දැන් ට්‍රෙන්ඩින් වගේනේ. ඒ කියන්නේ YouTube කරන එක. ඒ කියන්නේ අපි වගේ අදහස් අපේන අය, අදහස් නිෂ්පාදනය කරන අය දැන් ඒ සඳහා වැඩිපුර පාවිච්චි කරන මේවල තියෙන්නේ මේ YouTube, TikTok, Instagram ඔය වගේ Facebook වල වුණත් වීඩියෝ තමයි පාවිච්චි කරන්නේ. ඉතින් ඒ නිසා මාත් පොඩි වීඩියෝ සීරීස් එකක් කරන්න අදහසින් තමයි මේ වැඩේ පටන් ගන්නෙ. ඉතින් මං හිටපු කැරලිකාරයෙක් නිසා මගේ ඩෙන්ටිටි එකේ කොනක ඒක තියෙන නිසා සහ තවමත් මම දේශපාලන ක්‍රියාකාරකෙක්. මම ජනතා විමුක්ති පෙරමුණේ සමාජිකයෙක් නෙමෙයි 1989 පස්සේ. හැබැයි මම තවමත් දේශපාලන ක්‍රියාකාරකෙක්. මම ජනතා විමුක්ති පෙරමුණ ඇතුළු ওই රැඩිකල් දේශපාලනය දකුණේ තුතුරේත් මම නිරීක්ෂණය කරනවා. මම ඒකට යම් ලැබියාවක් දක්වනවා. ඒකම ඒ ඔස්සේ දේශපාලනයට කරන මැදිහත් වීම සම්බන්ධයෙන් මගේ මේ ਵਿਚාරයක් තියෙනවා. ඒ පිළිබඳව මම සාකච්ඡා කරන්න කැමතියි. ඉතින් මගේ මේ වීඩියෝ එක කරන දවස්වලම පහුගිය දවස්වල ජනතා විමුක්ති පෙරමුණට අවුරුදු 60ක් පිරුණා. මටත් දැන් 60ක් පිරෙනවා මේ සැප්තැම්බර් මාසේ. ඉතින් මගේ වයසෙම 1965 උපන්න ආදීක් තමයි ජනතා විමුක්ති පෙරමුණ කියන්නේ. ඉතින් මගේ පහුගිය අවුරුදු 60 සෑහෙන මෝඩකම් තිබුණ අතීතේ මම ඒක පිළිගන්නවා. දැනුත් අනාගතෙත් මෝඩකම් කරන්න ඉඩ තියෙනවා. සාමාන්‍යයෙන් මගේ ජීවිතේ මෝඩකම් වැඩි බුද්ධිමත් වැඩවලට වඩා ජනතා විමුක්ති පෙරමුණ බැලුවත් එහෙම තමයි. ඉතින් ජනතා විමුක්ති පෙරමුණෙත් සෑහෙන මෝඩකම් ඉතිහාසයක් තියෙනවා. ඉතින් ඒ ඉතිහාසයේ කැරලි තියෙනවා. එතකොට තව කෝලාහල වලට සම්බන්ධ වෙච්ච ඒවා තියෙනවා. වැඩ වර්ජන තියෙනවා. එතකොට තව කුමන්ත්‍රණ වරහිනේ ගොඩක් තියෙනවා. ඉතින් මම කියන්නේ නැහැ ඔක්කොම. හැබැයි ඉතින් මේ හැම එකටම හේතුත් තිබුණා. ඔය හේතු මැද්දේ ජනතා විමුක්ති පෙරමුණ කියලා බලවේගයක් අපේ රටේ අවුරුදු 60ක් තිස්සේ වර්ධනය වෙලා තියෙනවා. මේ ජනතා විමුක්ති පෙරමුණ කියන්නේ මොකක්ද කියන එක පිළිබඳව සාකච්ඡා කරන්න මම හිතන්නේ මේ මොහොත හොඳ මොහොතක් කියලා මම හිතනවා. අපි දැක්ක ඉතාමත් හරවත් අදහසක් ඉදිරිපත් කරලා තිබුණා අපේ මිත්‍ර රමින්දු ලකික පෙරේරා ජනතා විමුක්ති පෙරමුණේ 60 වෙනි සංවත්සර රැස්වීමේදී. ඔහු බොහොම පරිස්සමෙන් වචන තෝරා බේරාගෙන ඔහු යම් අර්ථකථනයක් කරන්නට උත්සාහ කරනවා. ඒ අතර අපිට සලකුණු වෙච්ච විශේෂ දෙයක් තමයි ඔහු කියනවා ජනතා විමුක්ති පෙරමුණ සෙසු ආමාංශික පක්ෂ වලට වඩා වෙනස්ව ගමනක් ඇවිල්ලා උන් රාජ්‍ය බලය ලබා ගැනීම දක්වා ඉස්සරහට ආවයි කියන එක. උනේ රාජ්‍ය බලය කියන කාරණය ජනතා විමුක්ති පෙරමුණට අදාළ වෙන්නේ කොහොමද කියන කාරණේ පිළිබඳව මම ඇත්තටම වැඩිපුර සාකච්ඡා කරන්නට කැමතියි. දැන් ජනතා විමුක්ති පෙරමුණ කියන්නේ මොකක් වෙනුවෙන් සටන් කරපු පක්ෂයක්ද මොකක් වෙනුවෙන් අරගල කරපු පක්ෂයක්ද කියලා හොයලා බලනකොට ඇත්තටම ජනතා විමුක්ති පෙරමුණ කරලා තියෙන්නේ මේ බලය වෙනුවෙන් රාජ්‍ය බලය වෙනුවෙන් සටන් කිරීමක් තමයි කරලා තියෙන්නේ. ඒ කියන්නේ තමන්ගේ පක්ෂයට රාජ්‍ය බලය ගැනීම තමයි ඔවුන්ගේ අරමුණ වෙලා තිබෙන්නේ මම දකින විදිහට. මොකද ඔවුන් සමාජවාදය පිළිබඳව ලොකු කතිකාවක් තමන්ගේ පක්ෂය ඇතුළේවත් පවත්වාගෙන ගිය කියලා මම හිතන්නේ නැහැ. ඒ වගේම මාක්ස්වාදය පිළිබඳව වුණත් ජනතා විමුක්ති පෙරමුණට එහෙම ලොකු ඒ පක්ෂීයයට ලොකු අවබෝධයක් තියෙන බවක් පේන්නේ නැහැ. ඉතින් ඒගොල්ලෝ ගත්තාම ඔන්න ඕක තමයි ප්‍රධාන ලක්ෂණය. ඒ කියන්නේ ඒගොල්ලෝ ලොකු දෘෂ්ටිවාදී පක්ෂයක් නෙමෙයි. අපි හිතමුකෝ සමාජවාදී සමානතා පක්ෂය වගේ පක්ෂයක් ගත්තොත් එහෙම ඒගොල්ලෝ ගොඩාක් දෘෂ්ටිවාදී. ඒගොල්ලන්ගේ දෘෂ්ටිවාදයට ඒගොල්ලෝ ප්‍රමුඛ ස්ථානය දීලා ඒ දෘෂ්ටිවාදය ඇතුලේ තමයි සියල්ල විග්‍රහ කරන්න උත්සාහ කරන්නේ. නමුත් ජනතා විමුක්ති පෙරමුණ එහෙම නැහැ. කාලෙන් කාලෙට එහා මෙහා වෙවි බොහෝ දුරට ලංකාවේ ජනතාවට සමීප ටිකක් කිට්ටු වෙන්න පුළුවන්
එහෙම දුරකින් ඉඳගෙන තමයි ඒගොල්ලෝ දේශපාලනය කළා දෙන්නේ. සමාජවාදී සමානතා පක්ෂයට කිට්ටු වෙන්න බෑනේ. මේ වීඩියෝ එක බලන ඔබ සමහර වෙලාවට එහෙම පක්ෂයක් තියෙනවද කියලා දන්නෙත් නැතුව ඇති. ඉතින් ඒගොල්ලෝ සමහර වෙලාවට ලංකාවේ ජනාධිපතිවරණට අපේක්ෂකයෙක් ඉදිරිපත් කරනවා. ඒ අපේක්ෂකයා සමහර වෙලාවට කැම්පේන් කරනවා ඇමරිකාවේ වගේ රටවල් පවා ගිහිල්ලා. සමහර වෙලාවට ඇමරිකාවේ ජනාධිපතිවරණයට ඉදිරිපත් වෙන සමාජවාදී සමානතා පක්ෂයේ ජාත්‍යන්තර පක්ෂයේ ජනාධිපති අපේක්ෂකයා ලංකාවේ ඇවිල්ලා රැස්වීම් අමතනවා පොඩි රැස්වීම් අමතනවා මේ ඇමරිකාවේ ජනාධිපතිවරණේ කාලේ. ඔන්න ඔය වගේ දෘෂ්ටිවාදයක් පතපොදනම් වෙච්ච ඒ තරම් ප්‍රායෝගික නොවන දේශපාලනයක් කරන සමාජවාදී සමානතා පක්ෂය එක්ක සංසන්දනය කළ බැලුවොත් ජනතා විමුක්ති පෙරමුණ කියන්නේ ඊට වඩා හාත්පසින්ම වෙනස් ලංකාවේ පොළොවේ පැලවෙච්ච දේශපාලනයක් කරපු පක්ෂයක්. ඉතින් මේ පක්ෂය මම හිතන්නේ 1965 බිහි වෙච්ච දවසේ ඉඳලම උත්සාහ කරලා තියෙන්නේ අවසානයේදී ගත්තයින් පස්සේ මේ සමාජවාදය ගොඩනගන්න හෝ මේ ලංකාවේ සමාජය වෙනස් කරන්න හෝ එහෙම දෙයකට වඩා මම කියන්නේ ඒවත් තිබුණෙම නැහැ කියලා එහෙම දෙයකට වඩා ඒගොල්ලෝ උත්සාහ කරලා තියෙන්නේ ඇත්තටම රාජ්‍ය බලය ගන්න. ඉතින් මේ රාජ්‍ය බලය ගැන ඒගොල්ලන්ගේ මුල සිටම තිබිච්ච ආකල්පයක් තමයි මේ රාජ්‍ය බලය තියෙන්නේ ලංකාවේ ධනපති පන්තිය කියලා ඒගොල්ලෝ හිතන පිරිසක් අතේ. ඒ පිරිස කවදාවත් ඒගොල්ලෝ ගැන කාලයක්ව නිර්ධන පන්තිය කියලා කොහොම හරි ඒගොල්ලන්ට දෙන්නේ නැහැ බලය කියන එක තමයි ඒගොල්ලන්ගේ සාමාන්‍ය ආකල්පයේ තිබුණේ මේ රාජ්‍ය බලය සම්බන්ධයෙන්. ඉතින් අවසානයේදී හැබැයි වෙච්ච දේ තමයි බලාපොරොත්තු නොවෙච්ච විදිහට ඊටාම සුඛනම්ය විදිහට මේ රාජ්‍ය බලය ජනතා විමුක්ති පෙරමුණ අතට මේ පහුගිය 2024 අවුරුද්දේ හුමාරු වුණා. දැන් රාජ්‍ය බලය ලැබිලා තියෙන්නේ උන්ට. මෙතෙක් සිහින දැකපු මෙතෙක් මං කියන්නේ මහා මේ විශාල දෙයක් විදිහට දැකපු රාජ්‍ය බලය දැන් ඔවුන්ගේ අතේ තියෙනවා. දැන් ඔවුන් තව ඒක වර්ධනය කරගෙන ඉමිනුත් ඉන්නවා. දැන් පහුගිය දවස්වල පවත්වපු පළාත් පාලන මැතිවරණයෙන් ඔවුන් ගමට නියෝජිතයන් විශාල පිරිසකුත් පත් කරගත්තා. ඉතින් දැන් රාජ්‍ය බලය දැන් ඔවුන් අතේ තියෙනවා. රාජ්‍ය බලය දැන් ඔවුන් පරිහරණය කළ යුතුයි, පාවිච්චි කළ යුතුයි. ඉතින් ජනතා විමුක්ති පෙරමුණේ මම දකින මේ මොහොතේ දකින ප්‍රධාන ගැටලුව තමයි තාම මේගොල්ලෝ රාජ්‍ය බලය පරිහරණය කිරීම සඳහා සුදුසු පක්ෂයක් විදිහට හැඩ ගැහිලා නැහැ. දැන් ඔක මම දැක්කා මේ 19 වෙනිදා මේ නැත්තම් මේ වීඩියෝ ගත කරන අද දවසේ ජනතා විමුක්ති පෙරමුණ මේ රාජ්‍ය රණවිරු සමරුවට රාජ්‍ය நாயකයා විදිහට අනුර කුමාර දිසානායක මහත්මයා සහභාගී විය යුතුද නැද්ද යන සම්බන්ධයෙන් තීරණය කරපු ආකාරය තුල මේක ටිකක් බොහොම අතීරණයකින් යන්නේ නැහැ කියලා ඉඳලා පස්සේ යනවයි කියලා තීරණය කරලා එහෙම යන ඊට පස්සේ ජනතා විමුක්ති පෙරමුණේ කට්ටිය මේ පිළිබඳව සමාජ මාධ්‍යවල සංවාදය ඇතුලේ කියනවා අනුර සහෝදරයා කතාවෙන් මේක ගොඩ දායි. කියන්නේ අනුර සහෝදරයට ගැටලුවක් තියෙනවා මේක ගොඩ දාන්න අමාරු. මොකද්ද ගැටලුව? ඒගොල්ලෝ කාලෙකදී මේ යුද්ධ වෙනුවෙන් පෙනී ඉඳපු ඉතිහාසිකුත් තියෙනවා. ඒ වගේම දැන් පෙනී නොඉන්න කැමැත්තකුත් තියෙනවා. ඒතර ඒගොල්ලන්ට උතුරත් ඕන, දෙමළ ජනතාවත් ඕන, දකුණේ සිංහල ජනතාවත් ඕන, සිංහල බෞද්ධ ගොවිගම පිරිමි අධිපතිවාදයේ එක්ක එහෙම යන්නත් ඕන, භික්ෂුන් වහන්සේලා එක්ක විශේෂයෙන්ම එහෙම යහපත් සම්බන්ධයකුත් ඕන. ඉතින් මේ වගේ සංකීර්ණ ගැටලු මැද්දේ ඒගොල්ලෝ ක්‍රමානුකූලව හැඩ ගැහෙන්න උත්සාහ කරමින් ඉන්න රාජ්‍ය පාලකයන් බවට. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ දීර්ඝ කාලයක් තිස්සේ විරුද්ධ පක්ෂයේ උද්ඝෝෂකයන් විදිහට සියල්ලට විරුද්ධ වෙමින්. එහෙම ඉඳලා දැන් බලාපොරොත්තු නොවෙච්ච විදිහට වුන් නොහිතපු විදිහට රාජ්‍ය බලය වුන්ට ලැබිලා. ඒ කියන්නේ මේ කවදාවත් අර ජනාධිපතිතුමා කිව්වේ වෙනත් පක්ෂයක නම් පාපෙස්සටවත් ගන්න නැති අය මේ පක්ෂයේ ලොක්කම් බවට පත් වෙලා තියෙනවා කියලා. ඒ වගේ ලොක්කෝ වෙලා දැන් රාජ්‍ය බලය පරිහරණය කරන රාජ්‍ය බලධාරීන් බවට පත් වෙලා තියෙනවා දේශපාලනේ. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ උන්ට තාම මේකට ඇඩ්ජස්ට් වෙන්න පුළුවන් කමක් නැහැ. දැන් ඔන්න ඔතෙන්දී තමයි ප්‍රභූවරුන්ගේ ඔය දැන් අර ධනපති පන්තිය කියලා කියන මම නම් ওই ධනපති පන්ති කතන්දරය පිළිගන්නේ නැහැ. අපේ රටේ රාජ්‍ය බලය හැමදාම එහෙමනම් තිබුණේ එකම පන්තියක් යටතේ. ඒ පන්තිය තමයි මධ්‍යම පන්තිය. මධ්‍යම පන්තියේ ඉහළ ප්‍රභූ පිරිසත් ඒ කාලයක් රාජ්‍ය බලය තිබුණා. දැන් මධ්‍යම පන්තියේ පහළ ප්‍රභූද නිර්ප්‍රභූද මන් දන්නේ නැහැ. නිර්ප්‍රභූත් නෙමෙයි. යම් ප්‍රභූ ලක්ෂණ සහිත පිරිසක් අතේ දැන් රාජ්‍ය බලය තියෙනවා. ඉතින් ඒක තමයි දැන් වෙලා තියෙන්නේ. දැන් ප්‍රශ්නේ තියෙන්නේ මෙන්න මේකයි. දැන් මේ අය මේ කාලාන්තරයක් තිස්සේ අර රාජ්‍ය බලය බොහොම වන්දනාමාන කරපු ලොකු දෙයක් කියලා හිතුවා. දැන් අන්තිමට අතට හම්බුනේන් පස්සේ ඒගොල්ලන්ට මේක මොකක්ද කියලා හරියට තේරුම් අරගන්න, ඒ අනුව කටයුතු කරන්න එහෙම හැඩ ගැහෙන්න බැරි වෙලා තියෙනවා. ඕක තමයි මම දකින්නේ මේ වෙලාවේ තියෙන ලොකුම ප්‍රශ්නේ විදිහට. හැබැයි ওই ප්‍රශ්නේ අනික් පැත්ත තමයි කාලයේ වේගයෙන් ගත වෙමින් තියෙනවා. අපි ඉන්නේ දරුණු ආර්ථික අර්බුදයක් ඇතුලේ.
ඉක්මන් කළොත් රාජ්‍ය බලය හරියට පරිහරණය කරන්න පුළුවන් වෙයි. නැත්නම් අර්බුදයට යයි. ඔක තමයි මට කියන්න